බොයිස්. ඉතින් අදත් තව නෙතා 100k YouTube channel එකෙන් තවත් සුපිරි වීඩියෝ එකක් අද ගෙනල්ලා තියෙන්නේ. ඉතින් නෙතා 100k ගේ ගිල්ඩ් එකට එන්න ඕනේ විදිය මොනවද කරන්න ඕනේ තියෙන්නේ කියලා ඒ ටික තමයි ඉතින් අද ගෙනල්ලා තියෙන්නේ. අද වීඩියෝ එක අන්තිම වෙනකම් බලන්න. අදත් ගිව් එකක් තියෙනවා. මේකෙත් වීක්ලි ලයිට් දෙකක් දෙනවා. මේකෙත් අපි views 1k යන්න ඕනේ. ගිල්ඩ් එකට අපි ගිහින්ම බලමු ගිල්ඩ් එක ඇතුළේදී සෙට් වෙමු. ගිල්ඩ් එක ගියාම ඉතින් ඔහොම තමයි තියෙන්නේ 7x words කියලා. අපි මෙම්බර්ස් පැත්තට යමු. මෙම්බර්ස් පැත්තට ගියාම මම ඉන්නවා ලීඩර්. ඊට පස්සේ අපේ කුඩ්ඩා මල්ලි ඉන්නවා. දැන් ඉතින් කුඩ්ඩයි මයි තමා ගිල්ඩ් එකේ ග්ලෝරි ගහලා මේ ලෙවල් ටික දාගත්තේ. ඊට පස්සේ ඉතින් මේකත් මගේම ඇකවුන්ට් එකක්. මගේම එකක් තමා මේකත්. ඊට පස්සේ අපේ කිං අයියා ඉන්නවා. කිං කොන් නෙමෙයි, කිං SL කිං. ඊට පස්සේ ඉතින් කෙල්ලෙකුත් ඉන්නවා ඉතින් සුද්දි කියලා ඉතින් හදවතේ ඒ තමයි ඉතින්. ඊට පස්සේ මගේ ඇකවුන්ට් එක සේල් වෙච්ච ඇකවුන්ට් එකක් තියෙනවා. ඒකත් අපේ ගිල්ඩ් එකේ තියෙන්නේ. එයත් අපේ ගිල්ඩ් එකේ ඉන්නේ මගේ සේල් වෙච්ච ඇකවුන්ට් එක. ඊට පස්සේ ඉන්නවා අන්තිමට සෙතියා. සෙතියත් අලුතෙන් ආවේ. ඔක්කොම වයස 14 පොරවල් ටිකක් ඉන්නේ. දැන් කියන්න එන්න ඕනි විදිහ මේ ලොකු ලොකු ග්ලෝරි ගහන්න ඕනේ නෑ. 2500 5000 ගහන්න ඕනේ නෑ. ග්ලෝරි 500ක් ගැහුවම හොඳටම ඇති. ගිල්ඩර්ස් ගහන දවසට එන්න. ගිල්ඩර්ස් ගහන දවසට ආවම ඔක්කොම ඇති. ග්ලෝරි 500යි ගහන්න ඕනේ. මේ එක්කෙනෙක් 500යි ගහන්න ඕනේ. වැඩි ගහන්න ඕනේ නෑ. 500යි ග්ලෝරි ගහන්න ඕනේ. ගිල්ඩ් එකේ ලෙවල් 3 වුණාම අපි දෙනවා ගිව් එකක්. ගිව් එකක් කියන්නේ මේ සාමාන්‍යයෙන් ලෙවල් 5 4 ගියාමනේ දෙන්නේ ගිව් එක. අපි ලෙවල් 3 ගියාම දෙනවා වැඩිම ග්ලෝරි ගහන එක්කෙනාට වීක්ලි එහෙම යනවා. ඊට පස්සේ වීක්ලි මෙම්බර්ෂිප් එක ගාන යනවා. ඉතින් ගිල්ඩ් එකට එන්න WhatsApp නම්බරේ මං පහලින් දාලා තියෙනවා. WhatsApp නම්බරේට මැසේජ් එකක් දාන්න. මැසේජ් එකක් දාලා මේ ගිල්ඩ් එකට එන්න පුළුවන්. මං WhatsApp group එකේ ලින්ක් එකත් පල්ලෙහාන් දාන්නම්. මේ වීඩියෝ එකත් ඔයගොල්ලන්ට ඉතින් වැඩිම ලයික් කරන් වීක් ලයිට් දෙකක් ගන්න පුළුවන්. එහෙනම් අදට ගිහින් එන්නම්.